විදේශ රැකියා පිළිබඳ නවතම තොරතුරු දැනගන්න අපේ YouTube නාලිකාව සබස්ක්‍රයිබ් කරලා තියාගන්න කියලා හැමෝටම ආදරෙන් ආරාධනා කර සිටිනවා. මැනේජ්මන්ට් කියන ඒජන්සිය ආයතනයේ මිස්ටර් ගණේෂ් ඔබතුමා කතා කරන්න පුළුවන්? ඔව් සර්, මම කම්ප්ලීට් මැනේජ්මන්ට් කන්සල්ටන්සි නියෝජනය කරමින් සමාධි ජයතුංග කුරුණෑගල ශාඛාව නියෝජනය කරමින් බොහොම ස්තුතියි අපිට මේ අවස්ථාව ලබා දුන්නට. මම කුරුණෑගල ශාඛාවේ රික්‍රූට්මන්ට් එක්සිකියුටිව්. අපි දැනට අපේ වේකන්සි ගත්තොත් අපේ තියෙනවා කුවේට් සහ ඩුබයි රාජ්‍යයන් දෙකට ගෘහ සේවිකා, ගෘහ කෝකිවරි, සාත්තු සේවිකා ඇබැට්ටු. එහිදී කුවේට් රාජ්‍යයේ සතියට දවසක් රෙස්ට් ඩේ එකක්, සතියට දවසක් නිවාඩුවක් සහ අවුරුදු දෙකේ කොන්ත්‍රාත් කාලයට ඇතුළත කොන්ත්‍රාත් කාලය ඉවර වෙලා ලංකාවට ආපසු පැමිණෙනකොට ඇනුවල් බෝනස් එකක් සහ ෆස්ට් ටයිම්, ඒ කියන්නේ පළමුව ආයදුම් කරන ගෘහ සේවිකාවන්ට කුවේට් ඩිනාර් 120ක සැලරි එකක් සහ එක්ස්පීරියන්ස් ගෘහ සේවිකාවන්ට ඒ කියන්නේ 130ක කුවේට් ඩිනාර් 130ක සැලරි එකක්ද, තව හවුස් කුක් ඒ කියන්නේ ගෘහ කෝකිවරි 140ක් සහ සාත්තු සේවිකාවන්ට 180ත් 200ත් අතර කුවේට් ඩිනාර්ස් පඩියකට අපි මාස එකහමාරක් වගේ කාලයක් ඇතුළත අපිට පුළුවන් ඇප්ලයි කරන්න. දැන් අපි හිතමු මැද පෙරදිග රටක, කුවේට් වගේ රටක සාත්තු සේවිකාවක් විදිහට අපේ කාන්තාවක් ගත්තොත් එයාට සාත්තු සේවිකා, ඒ කියන්නේ කවුරු හරි වැඩිහිටි මහත්මියක් හෝ අසනීප වෙච්ච කෙනෙක් බලා ගන්නනේ තියෙන්නේ. ඊට අමතරව එයාට එයාගෙන් ගෙදර වැඩ ලබා ගන්නත් ඉඩ තියෙනවා කියන බයක්, සාධාරණ බයක් තියෙනවා. ඒ ගැන මිස්ගේ අදහස මොකක්ද? ඒ ගැන සර් අපි මෙහෙමයි, අපේ තියෙනවා එල්ඩර්කයා, ඒ කියන්නේ වැඩිහිටියන් බලා ගන්න සහ පොඩි අලුත ඉපදුන බබාලා බේබි සිටින් අලුත ඉපදුණු අවුරුදු 2 වගේ සිට ඉඳලා පොඩි බබාලා බලාගන්න ඒ අයට සහ ලෙඩ අසනීප වෙච්ච මහලු කට්ටිය බලාගන්න තමා ගෘහ සාත්තු සේවිකා යවන්නේ. එතකොට මෙහෙන් අපි එයාලව ඉන්ටර්වයුව කරද්දී මුලින්ම ඉන්ටර්වයුව එකක් තියෙනවා. අපි ඔන්ලයින් ඉන්ටර්වයුව එකක් කරා එයාලව ඉන්ටර්වයුව එකට දාද්දී එයාලගේ අපි ගන්න සෙල්ෆ් ඉන්ට්‍රොඩක්ෂන් වීඩියෝ එකක්, නම, වයස සහ එයාගේ විස්තර, එයා කොහෙද ජීවත් වෙන්නේ, බබාලා ඉන්නවද, එයා බැඳලාද, එතකොට එයාට කරන්න පුළුවන් මොනවද, සාත්තු සේවිකා ඇප්ලයි කරනවා නම් එයාට තියෙන සුදුසුකම් මොනවද, ඒ වගේ වීඩියෝ එක බලලා තමයි අපි එහෙට ඇප්ලයි කරන්නේ. එතකොට ඉන්ටර්වයුව එකත් එක්ක එයාගේ සිලෙක්ෂන් එකක් හම්බුනොත් ඒකෙදි එයාට කියපු වීඩියෝ එක අපි යවලා තමයි ඇප්ලයි කරන්නේ. එතකොට ස්පොන්සර් කෙනෙක් කතා කරලා එහෙන් කියනවා ඔයාට මේම බලාගන්න තියෙන්නේ බබෙක්ක නම් බබෙක්ක කියනවා. එතකොට නැත්නම් වැඩිහිටියෙක්ව නම් අසනීප කෙනෙක් නම් ඒක එයාට පැහැදිලි කරලා තමයි අපි මෙහෙම යවන්නේ. සැලරි එක සර් හවුස් නර්ස්, ඒ කියන්නේ සාත්තු සේවිකා කුවේට් නම් කුවේට් ඩිනාර් 200ක්. කුවේට් ඩිනාර් 200ක් කියන්නේ මිස් දැන් කුවේට් ඩිනාර් මේ දවස්වල කීයද කන්වර්ට් වෙන්නේ? මෙහෙට කන්වර්ට් වුණොත් සර් 185ක් වගේ හොයාගන්න පුළුවන්. 1,85,000ක් විතර වගේ වෙනවා. දැන් කෑදීම සියල්ලම දීලා. කෑගිව. ඔව්. ඒකෙදි සර් ඩුබායි වල හවුස් නර්ස්ලාට 2200ක් ඩුබායි ඩිරම්. ඒ කියන්නේ දෙකක් ඩුබායි වලක් තියෙනවා. ඩුබායි වලක් තියෙනවා සාත්තු සේවිකා, කුවේට් වලක් තියෙනවා. ඩුබායි වල නම් අපිට ගෘහ සේවිකා සහ සාත්තු සේවිකා දවසකට 10ක් වගේ ඉල්ලනවා CV ප්‍රමාණයක්. අපිට මේ දවස්වල කුවේට් වල මාකට් ඕපන් වෙලා තියෙනවා. ඒකෙදි දවසකට CV අඩුම 10ක් අපිට ඊට වැඩියක් දාන්න පුළුවන්. 10ක් ඉල්ලන අඩුම. ඒකෙදි ඩුබායි වලට සහ කුවේට් වලට දෙකටම සාත්තු සේවිකා අපිට ඇප්ලයි කරන්න පුළුවන්. පිරිමින්ට තියෙනවා, මම දැන් දැනට කිව්ව ගෘහ සේවිකා කියන්නේ ගැහැණු පාර්ශවයට විතරයි. ගෘහ සේවිකාවන් ගත්තොත් කුවේට් ඩුබයි දෙකම තියෙනවා. තව පිරිමි අයට තියෙනවා අපේ ඩුබයි රාජ්‍යයට බයික් රයිඩර්.
ඒ කියන්නේ තලාබාත් ෆුඩ් ඩිලිවරි කම්පැනි එකේ ෆුඩ් ඩිලිවරි කරන්න තමා තියෙන්නේ. ඒකේ සර් බේසික් සැලරි එක ඩුබයි ඩිරම් 1200ක් තමා හම්බෙන්නේ. ඒ කියන්නේ මෙහි සල්ලි වලින් ශ්‍රී ලංකන් රුපියල් වලට කන්වර්ට් කරොත් 1.10ක් වගේ මූලික වැටුපක් ගන්න පුළුවන්. ඒකට අමතරව ඩිලිවරි ඇලවුන්සස් තියෙනවා. ඊට අමතරව ටිප් හම්බෙනවා. ගෙවල් වලට ගියාම යාලා ඩිලිවරි කරන ගෙවල් වලට ගියාම යාලට ටිප් එකක් කියලා එකක් හම්බෙනවා. එතකොට 1.40ක් වගේ හොයාගන්න පුළුවන්. ඊට අමතරව accommodation bike ride එකේ accommodation food medical ඒ සේරම facilities තියෙනවා. අපිට තව Kuwait වලට house boy සහ house driver apply කරන්න පුළුවන්. house boy එකේ basic salary එක Kuwait dinar 120යි. house driver එකේ basic එක 140යි Kuwait dinar. ඒකේ house driver අපිට apply කරන්න පුළුවන් Gulf license සහ ශ්‍රී ලංකාවේ license එක තියෙනවා නම් house driver apply කරන්න පුළුවන්. ඒකෙදිත් accommodation food transport free හම්බෙනවා. මම කිව්වේ දැන් මැද්ද පෙරදිග රටවල් වලට අපිට දැනට තියෙන රැකියා බෑට්ටු තමයි කිව්වේ සර්. අපිට තව තියෙන රුමේනියා වලට රැකියා බෑට්ටු රැසක් මේසන් තියෙනවා. වෙල්ඩින් වර්කර්ස් සහ හොටෙල් ෆීල්ඩ් එකේ තියෙනවා සපත්තු හදන කම්පැනි එකක් තියෙනවා. තව ෆැක්ටරි තියෙනවා. ගාබේජ් සෝල්ට් ඒ කියන්නේ කැලි කසල ප්‍රතිචක්‍රීකරණය, තව වාහන පාට් සවිකිරීම ලෝඩ් කරන්න, එතකොට ඒවා ක්ලීන් කරන්න ඒ වගේ ෆැක්ටරි එකක් තියෙනවා. ඒකෙදී සර් රුමේනියාවල ෆස්ට් ටයිමර්ස්ලට ෆස්ට් ටයිම් ඇප්ලයි කරනවා නම් කැන්ඩිඩේට්ස්ලට සැලරි එක වෙන්නේ $550 670 අතර සැලරි එකක්. ඒ කියන්නේ මෙහි සල්ලි වලින් 1.85ක් 1.97 වගේ සැලරි එකක් තමයි හම්බෙන්නේ. එක්ස්පීරියන්ස් කෙනෙක් ඉන්නවා නම් මේසන්, වෙල්ඩින් සහ හොටෙල් යන ක්ෂේත්‍ර තුනේ එයාලට එක්ස්පර්ට්ලට හම්බෙනවා US ඩොලර්ස් 750-800 අතර සැලරි එකක්. ඒකෙදී 2.50ක් වගේ තමයි ඒක ශ්‍රී ලංකාවේ රුපියල් වලට කන්වර්ට් කරාම හම්බෙන්නේ. එතකොට ඒකේ සතියට දවසක් නිවාඩු තියෙනවා. දවස් 6ක් තමයි වැඩ කරන්න තියෙන්නේ. සතියට දවසක් නිවාඩුවක් ලැබෙනවා. ඒකෙදී නවාතැන් පහසුකම්, කෑම බීම, ට්‍රාන්ස්පෝර්ට්, මෙඩිකල් සේරම නොමිලේ හම්බෙනවා. මෙහි යටි ඉන්ෂුරන්ස් ඒවත් හම්බෙනවා. එතකොට අපිට දැනට කුවේට් වල ගෘහ සේවිකා එකේ අනිවාර්යෙන් කියන්න ඕන සර් කුවේට් වල තියෙන ගෘහ සේවිකාවන්ට සතියේ දවසක් නිවාඩු හම්බෙනවා. රුමේනියා වලට යන්න සර් යනවා මූලික වියදම $15,000ක් වගේ. මාස 3ක් විතර යනවා ප්‍රොසෙස් එකට. මාස 3ක් ඇතුළත ප්‍රොසෙස් වෙනවා. වීසා ගන්න පුළුවන්. මාස 3ක් ඇතුළත ප්‍රොසෙස් වෙනවා නම් ඉතින් වටිනවා. මම දැන්ට සමහරක් විට මාස 6කට වඩා යනවා දැකලා තියෙනවා. මාස 3කින් අපිට පුළුවන් නම් හොඳයි. මාසයක් අපිට සිලෙක්ෂන් එකක් ගන්න පුළුවන්. එයාලගේ අපිට ඩොකියුමන්ට්ස් අපිට ඇප්ලයි කරන්න පුළුවන් සිලෙක්ෂන් එකකට CV එතකොට අවශ්‍ය ඩොකියුමන්ට්ස් එක ඇප්ලයි කරාම මාසයක් වගේ ඇතුළත එයාලගේ සිලෙක්ෂන් එක හම්බෙලා ඉතුරු වැඩ කටයුතු කරගන්න මාස 2ක් වගේ කාලයක් සෑහෙන. මිස් එතකොට කම්ප්ලීට් මැනේජ්මන්ට් ආයතනයේ තවත් වේකන්සි මොනවද තියෙනවද මිස් වෙන රටවලට? අපේ තවත් වේකන්සි තව ඩුබයි වල සිකියුරිටි ගාඩ් ඒ කියන්නේ සිකියුරිටි ගාඩ් ආරක්ෂක සහ පැකින් හෙල්පර් ඇසුරුම් සහායක කියලා වේකන්සිස් දෙකක් දැනට අපිට ඇවිල්ලා තියෙනවා. ඒකෙදිත් සිකියුරිටි ගාඩ් එකේ සැලරි එක ගත්තොත් ඩිරාම් 2000යි. ඩුබයි ඩිරම් 2000යි. සිකියුරිටි ගාඩ් යනවා නම් 2000යි. සුපර්වයිසර් යනවා නම් අපිට 300ක ඩිරම් වගේ ඇඩ්වාන්ස් එකක් ඇඩ් වෙනවා. සුපර්වයිසර් යනවා නම් සිකියුරිටි. මිස් ඒයට ඉංග්‍රීසි නොලෙජ් එක කොහොමද වෙන්නේ? ඉංග්‍රීසි නොලෙජ් එක සර් පැකින් හෙල්පර් සිකියුරිටි දෙකේම ඉංග්‍රීසි නොලෙජ් එක අනිවාර්යයි. ස්පෝකන් රයිටින් දෙකම ඕනේ. ගොඩක් බලන්නේ සිකියුරිටි එකට තමයි. පැකින් හෙල්ප් එකේ මූලික බේසික් එක තියෙනවා නම් නම, වයස, සෙල්ෆ් ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙන්න පුළුවන් නම් ඒක සිලෙක්ට් වෙන්න පුළුවන්. එතකොට සතිය දවස් 7ම තියෙනවා. ඒජ් ලිමිට් එක සර් 25 ඉඳලා 45 වෙනකන් සිකියුරිටි ඇප්ලයි කරන්න පුළුවන්. සිකියුරිටි කලින් ගිහින් තියෙන කෙනෙක් නම් 50 වෙනකන් ඇප්ලයි කරන්න පුළුවන්. එක්ස්පීරියන්ස් කෙනෙක් නම් ගල්ෆ් කන්ට්‍රීස්. ෆස්ට් ටයිම් එක කෙනෙක්ද? ෆස්ට් ටයිම් අයටත් පුළුවන්. ෆස්ට් ටයිම් අයටත් පුළුවන් ඇප්ලයි කරන්න. ඒජ් ලිමිට් එක 25 45. අපිව සම්බන්ධ කරගන්න පුළුවන් දුරකථන අංකය මම සඳහන් කරන්නම්. 074යි
3යි 800යි 800 074යි 3යි 800යි 800 මිස්ගේ ඒජන්සි ලයිසන් නම්බර් එක කියන්න මිස් ලයිසන් නම්බර් එක සර් අපේ 2957 2957 කම්කරු බලපත්‍ර අංකය මිස්ගේ ඒජන්සියේ ඇඩ්‍රස් එක කියලා ඇඩ්‍රස් එක ඔව් සර් අපේ හැටිත් කියන්න ඇඩ්‍රස් එක ඔව් අපේ කුරුණෑගල ශාඛාවේ ඇඩ්‍රස් එක නම්බර 183A කොළඹ පාර කුරුණෑගල නම්බර 183 කොළඹ පාර කුරුණෑගල එතකොට සර් අපේ තව තියෙන ශාඛා දරණියගල සහ බත්තර මුල්ලේ දරණියගල ශාඛාවේ ඇඩ්‍රස් එක තමයි සර් නම්බර 142 දෙහිය විට පාර පොලිසිය ඉදිරිපිට දරණියගල දෙහි ඕවිට පාර වෙන්නේ දෙහිය ඕවිට පාර පොලිසිය ඉදිරිපිට දරණියගල බත්තර මුල්ල ශාඛාවේ ඇඩ්‍රස් එක සර් කොළඹ බත්තර මුල්ල 125 මේන් රෝඩ් සෝරි නැවත 125 මේන් ස්ට්‍රීට් කොළඹ බත්තර මුල්ල කොළඹ පාර බත්තර මුල්ල වෙන්න ඇති ඔව් සම්බන්ධ වෙන්න පුළුවන් සතිය ඕනෑම දවසක අපේ නිලධාරී හෝ නිලධාර මහත්මියෙක් සමග එහෙනම් සර් thank you මේ අවස්ථාව ලබා දුන්නට ගොඩක් බොහොම ස්තුතියි හොඳයි බොහොම ස්තුතියි කම්ප්ලීට් මැනේජ්මන්ට් සමාධි මිස් විදේශ රැකියා පිළිබඳ නවතම තොරතුරු දැනගන්න අපේ YouTube නාලිකාව සබස්ක්‍රයිබ් කරලා තියාගන්න කියලා හැමෝටම ආදරෙන් ආරාධනා කර සිටිනවා. ඉතින් සියලු දෙනාටම සුබ දවසක්.